මොකෝ ප්‍රශ්නේ? අපේ බල්ලගේ මුළු ඇඟේම පින්තූරනේ. සුළු වැඩ නේ බං කරන්න තියෙන්නේ. ඔය බල්ලව අරගෙන පලයන් ගඟක් ගාවට. ගිහිල්ලා බල්ලගේ නැට්ට දාපන් වතුරට. ඊට පස්සේ අර නැට්ටේ ඉන්න කිංතොල්ල ටික ඔක්කොම ගොඩ වෙනවා පිටකොන්දට. ඊට පස්සේ බල්ලා බෙල්ල ගාවට එනකම්ම වතුර ගිල්ලපන්. ඊට පස්සේ අර ඇඟේ ඉන්න කිංතුල්ල ටික ගොඩ වෙනවා බල්ලගේ ඔළුවට. ඊට පස්සේ බල්ලගේ කටට කෝටු කෑල්ලක් ගහලා බල්ලා සම්පූර්ණයෙන්ම වතුර ගිල්ලපන්. ඊට පස්සේ අර ඔළුවට ගොඩ වෙච්ච කිංතුල්ල ටික අර කෝටු කෑල්ල දිගේ උඩට එනවා. ඊට පස්සේ කෝටු කෑල්ල අරගෙන කැලේට විසි කළා. උඹ බල්ලා අරගෙන ගෙදර පලයන්. අඩේ හරිනේ වැඩේ. උඹ ඔය හොඳ අදහසක් දුන්නමයි.